ආයුබෝවන් SR Lanka Lands and Homes නරඹන ඔබ සැමට සුබ දවසක්. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මාතලේ නගරයේ සිට කිලෝමීටර් 9යි මීටර් 300ක් දුරින් පිහිටි යාපනය නුවර A9 මාර්ගයට කිලෝමීටරයක් දුරින් පිහිටි වටිනා තැනිතලා සින්නක්කර නිරවුල් ඔප්පුවක් සහිත ඉඩමක් ගැන. මේ ඉඩම කොටස් කරන ලද ඉඩමකින් මිලදී ගත්ත ඉඩමක් පර්චස් 80ක් අක්කර භාගයක්. පර්චස් 80න් පර්චස් 60ක පමණ සම්පූර්ණයෙන්ම කෙසෙල් වගාව සහිතයි. හොඳින් ආදායම් ලබන කෙසෙල් වගාව. ඉතින් මේ ඉඩම මිලදී ගන්නා ඔබට හොඳින් ආදායම් ලබන්න පුළුවන්. තව දුරටත් සංවර්ධනය කරලා වැඩි දියුණු කරලා ගත්තොත් හොඳ ආදායමක් ලබන්න පුළුවන් ඉඩමක්. ඉතින් මේ මොහොතේත් ඔබ අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වටිනා ඉඩමක් නිවසක් හොයන ඔබට මේ YouTube නාලිකාව ඉතා වැදගත් වේවි. විශේෂයෙන්ම මේ ඉඩම අවට ඉඩම් මේ වෙන විට සෑහෙන දුරට විකිණී අවසන්. සාමාන්‍යයෙන් පර්චේස් එකක් ලක්ෂයත් ලක්ෂ එකහමාරක් වගේ මිලකට තමයි අලෙවි වෙන්නේ. ඉතින් ඔබ මේ ඉඩම මිලදී ගන්න පුළුවන් ඉතා ඉක්මනින්ම විකුණන නිසා පර්චේස් එකක් 43750ක වගේ මිලකට. ඒ කියන්නේ පර්චේස් 80ටම ඔවුන් බලාපොරොත්තු වෙන්නේ ලක්ෂ 35යි. ඉතා ඉක්මනින්ම මිලදී ගන්නව නම් තව සුළු මුදලක් ඔබට සාකච්ඡා කරලා අඩු කරගන්නත් පුළුවන්. විශේෂයෙන්ම මේ ඉඩම අවට පිහිටලා තියෙනවා සංචාරක නිවාඩු නිකේතන. ඊට අමතරව පළතුරු ගොවිපළක්, සත්ව ගොවිපළවල්, වැනිලා වගාවක් සහිත විශාල ගොවිපළක් සහ ලස්සන වැවක් පිහිටලා තියෙනවා මේ ඉඩමට ඉතා ආසන්නව සහ මීටර් 250කින් වගේ සුදු ගඟ. ඊටත් අමතරව මේ මායිමට ආසන්නෙන් වැවෙන් පිටාර ගලන ඇළ මාර්ගයක් තියෙනවා. ඒ නිසා වතුරෙන් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඊටත් අමතරව මේ ඉඩමට ජල විදුලි සියලු පහසුකම් ඉතා පහසුවෙන්ම ලබා ගන්න පුළුවන්. A9 මාර්ගයේ සිට කාපට් මාර්ගයක් තියෙන මේ ඉඩම ආසන්නයෙන් ඒ නිසා ඕනෑම ප්‍රදේශයක සිට පහසුවෙන් මේ ඉඩමට ළඟා වෙන්නත් පුළුවන්. ඉතින් ඔබ මේ දකින්නේ මේ ඉඩමේ තියෙන කෙසෙල් වගාව. හොඳින් ආදායම ලබන්න පුළුවන් කෙසෙල් වගාවක්. සංවර්ධනය කරලා ගත්තොත් වටිනා ඉඩමක්. ඉතින් මුදල් ආයෝජනයට ඔබ බලාගෙන ඉන්නවා නම් ඉඩමක් ඇත්තටම වටිනා ඉඩමක් කියන්න පුළුවන් මේ ඉඩම. තැනිතලා භූමියක්, සියලු පහසුකම් සහිත වටිනා ඉඩමක්. මාතලේ නගරයේ සිට කිලෝමීටර් 9යි මීටර් 300ක්, A9 මාර්ගයට කිලෝමීටරයක්. ඊට අමතරව පලාපත්වල නගරයට තියෙන කිලෝමීටර් දෙකහමාරක්. පලාපත්වල නගරයේ සියලු පහසුකම් තියෙනවා. ෆුඩ් සිටි, බැංකු, තැපැල් කාර්යාල, ඊට අමතරව පෙට්‍රල් ෂෙඩ් එක, පාසල්, පන්සල්. පන්සලක් කිව්වම විශේෂයෙන්ම කවටයමුර රජමහා විහාරයට තියෙන කිලෝමීටර් 2ක වගේ දුරක් සහ අලුයහැරේ පන්සලට තියෙනවා කිලෝමීටර් 7ක දුරක්. පලාපත්වල හෙළ ක්ලෝතින් ගාමන්ට් එක සහ කර්මාන්ත ශාලා රැසක් මේ අවට පිහිටලා තියෙනවා. ඉතින් මේ ඔබ දකින්නේ මේ ඉඩමට යාබද ඉඩම. හොඳින් වගා කරන ලද ගම්මිරිස් වගාවක් තියෙනවා. ඉතින් ඕනෑම වගාවකට සුදුසු පසක් සහ පරිසරයක්. ඉතින් ඔබට මේ ඉඩම මිලදී අරගෙන පදිංචියට හෝ සංචාරක කර්මාන්තයට එහෙම නැත්නම් වගාවට යොදා ගන්න පුළුවන්. ඔබටත් යම්කිසි ඉඩමක් නිවසක් දේපලක් ඉතා ඉක්මනින්ම විකුණා ගැනීමට අවශ්‍ය නම් මෙන්න මේ තිරයේ දැක්වෙන දුරකථන අංකයට දුරකථන ඇමතුමක් දීලා අපගේ YouTube නාලිකාවේ දැන්වීමක් විදියට පළ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම අපගේ YouTube නාලිකාවෙන් මෙවැනි වීඩියෝ අරගෙන එන්නේ ඔබට මූලික අදහසක් ලබා දෙන්න පමණයි. ඉතින් ඔබ මේ වීඩියෝ එක බලලා හොඳයි නම්, ඉඩම හොඳයි කියලා හිතනවා නම් අපට කෙටි පණිවිඩ එවන්න එපා. උදෑසන 9ත් රාත්‍රී 11ත් අතර කාලයේ ඕනෑම වෙලාවක දුරකථන ඇමතුමක් මගින් අපව සම්බන්ධ කරගන්න. ඉතින් අපි විස්තර ඔබට ලබා දෙන්නම්. ඉතින් මෙන්න මේ වගේ අඩි 12ක පාරක් තියෙනවා කාපට් මාර්ගයට සම්බන්ධ වෙන්න. සාමාන්‍යයෙන් ඉඩමේ සිට මීටර් 60ක 70ක වගේ දුරක් තමයි තියෙන දුර. ඉතින් ඔබට පුළුවන් WhatsApp මාර්ගයෙන් හෝ කෝල් එකක් ගන්න පුළුවන්. බිංදුවයි හැත්තෑ හතයි හයසිය හතලිස් හතරයි අසූ එකයි හතලිස් එක කියන දුරකථන අංකයට වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබ අපව දැම්මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, ලයික් කරන්න, බෙල් බටන් එක ක්ලික් කරන්න. ඊට අමතරව මෙන්න මේ පෙන්වලා තියෙන SR Lanka logo එක ක්ලික් කරොත් අපි මෙතෙක් යාවත් කාලීන කරන ලද සියලු වීඩියෝස් ඔබට පහසුවෙන් නරඹන්න පුළුවන් වගේම අපගේ මින් ඉදිරියට යාවත් කාලීන කරන වීඩියෝස් ඔබට පහසුවෙන් නරඹන්නත් පුළුවන්. බොහොම ස්තුතියි..